සියලුම දෙනාට අයබෝවන්. අදත් පිළිගන්න SLDEEM YouTube channel එකට. අද කතා කරන්නේ මේ binance.com කියන මේ binance exchange site එකකින් එන අලුත්ම airdrop එකක් ගැන. ඔයාලා දන්නවා learn and earn course වලින් ඔයාලට earn කරන්න පුළුවන්. මම කිහිපයක්ම ගෙනල්ලා තියෙනවා. ඒ වගේම ඔන්න ජූනි 2 වෙනිදා කියන්නේ හෙට නෙවෙයි අනිද්දා ජූනි 2 වෙනිදා පුළුවන් තරම් ඉක්මන් කරලා account නැති අය account එකක් හදාගන්න සහ මෙයාලා time එකක් දෙයි අපිට account එකක් හදාගන්න. ඒ වෙලාවට ඒ account එක හදාගන්න මම ඒ විස්තර Telegram group එකේ දානවා. අපේ Telegram group එකේ link පල්ලා description එකේ තියෙනවා. ඒකෙන් join වෙන්න පුළුවන්. ආය මම මේ website එකකට දානවා. මේක SLDEEM website එක අලුතෙන් හදපු SLDEEM YouTube channel එකත් එක්ක ඉන්න අයට මේක හදලා තියෙන්නේ. මේකේ මම දානවා learn and quiz answers මේකෙත් දානවා. ඒ වගේම අපේ Telegram group එකේ දානවා. ඔයාලට ඒ දෙකම මිස් වුණොත් ඔයාලට මෙන්න මේ website එකට යන්න පුළුවන්. වෙන මේ වෙබ්සයිට් එක මතක තියාගන්න. මේ වෙබ්සයිට් එකට ගිහිල්ලත් ඔයාලට පුළුවන් binance quiz answers ගන්න පුළුවන්. එහෙනම් යමු අද වීඩියෝ එකට. ඉස්සෙල්ලාම මතක් කරන්න තියෙන්නේ තාමත් අපේ subscribe කරලා නැත්නම් දැන්ම පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක click කරලා අපිත් එක්ක එකතු වෙන්න. එහෙනම් වීඩියෝ එකට යමු. මෙච්චරයි කරන්න තියෙන්නේ. link එක පල්ලෙහා description එකේ දාලා තියන්නම්. මගේ පළවෙනි වීඩියෝ එකේ මේ binance account එකක් හදාගන්න කොහොමද කියන එක ගැන ඒකට ගිහිල්ලා බලලා මෙයාලා ටයිම් එකක් දෙනවා අපිට account එකක් හදාගන්න. මොකද අලුත් users ලාට විතරයි මේ airdrop එක ගන්න පුළුවන්. හැමෝටම බෑ. all users ලාට මේක අදාළ වෙන්නේ නැහැ. new users ලාට කියලා තියෙනවා. මෙන්න මෙතන ඔයාලා බලගන්න new binance users කියලාම එයාලා දීලා තියෙනවා. ඒක නිසා අපිට මේක all account තියෙන අයට මේ airdrop එක කරන්න බෑ. ඒක අදාළ වෙන්නේ අලුතෙන් මේ වගේ register වෙන අයට විතරයි. ඒ වගේම එයාලා ටයිම් එකක් දෙයි අපිට කොයි වෙලාවෙ හදන account වලට මේක අපිට ගන්න දෙන්න කියලා. මම ඒ update දාන්නම් අපේ Telegram group එකේ. Telegram group එකට join වෙලා ඉන්න. එහෙනම් වීඩියෝ එකට ගිහලා බලමු කොහොමද මේ airdrop එක ගන්න අලුත් users ලා මොකද්ද කරන්න ඕනි කියලා. ඒ වගේම පරණ users ලා ඉන්නවනම් එයාලත් බලන්න. එයාලටත් මේක ප්‍රයෝජනවත් වෙයි. මොකද binance learn and earn quiz එකක් කරන විදිහ මම අද කියලා දෙනවා. එහෙනම් වීඩියෝ එකට යමු. සියලුම වීඩියෝ එකේ වීඩියෝ එකට අදාළ link පල්ලෙහා description එකේ දාලා තියන්නම්. ඒ වගේම බලන්න පුළුවන් අදාළ details ටික. හරි. එහෙනම් බලමු කොහොමද මේක කරන්න කියලා. ඔයාලට බලා ගන්න පුළුවන්. දැන් මෙතන මේක තමයි dashboard එක. මේක තමයි මගේ account එකේ dashboard එක. ඔයාලට බලා ගන්න පුළුවන්. මෙතන තියෙනවා new binance users rune bsw jasmine කියලා. මෙන්න මේ token තුන තමයි නැත්නම් මෙන්න මේ token තුන තමයි මෙයාලා ජූනි 2 වෙනිදා release කරන්නේ airdrop එකක් විදිහට new binance users ලාට. හැමෝටම නෙවෙයි අලුත් අයට විතරයි. හැබැයි පරණ ඉන්නවනම් බලා ගන්න පුළුවන්. මේවා කරන විදිහ වැදගත් වෙනවා. මේ වගේ answers අපිට හදා ගන්න පුළුවන්. ඒක වෙන මේ මම ඔයාලට ඉස්සෙල්ලත් කිව්වා වෙන මේ වෙබ්සයිට් එකෙන් ගන්නත් පුළුවන්. මම අපේ වෙබ්සයිට් එකේ දාන්නම්. මේක තමයි අපේ වෙබ්සයිට් එක. ඒකට දාන්නම්. ඒ වගේම ඔයාලට වෙන මේ වෙබ්සයිට් එකෙන් ගන්නත් පුළුවන්. ඔන්න ඔය දෙකෙන් ඔයාලට answers ගන්න පුළුවන්. ඒ වගේම අපේ Telegram group එකට join වෙලා ඉන්න අයටත් ඒකෙන් answers ගන්න පුළුවන්. මෙතන තියෙනවා new binance users කියලා. ඔයාලට මේක click කරන්න තියෙන්නේ. ඔයාලා phone එකකින් ගියත් computer එකකින් ගියත් දෙකම එකයි. කිසිම වෙනසක් නැහැ. මම මේකේ ඔයාලට මෙතනින් බලා ගන්නත් පුළුවන්. ඔයාලා මෙතෙන් ගිහම මෙහෙම බලා ගන්න පුළුවන්. new binance users run bsw jasmine කියලා මෙන්න මෙතන තියෙනවා take quiz on 2 june june 2 තමයි මේක තියෙන්නේ to earn free crypto කියලා. මෙන්න මේකේ මෙන්න මේ crypto ප්‍රමාණය අපිට free බෙදලා දෙනවා මේ අදාළ ආයතනෙන් new binance users ලාට විතර. මම මේක මේ විදිහට ක්ලික් කරනවා. ඔයාලට phone එකකින් ගියත් මේ විදිය ලැප් එකකින් හරි කම්පියුටර් එකකින් හරි ගියත් මෙන්න මේ විදිහමයි. කිසිම වෙනසක් නැහැ. මෙතන තියෙනවා earn free crypto through learning කියලා. මෙන්න මේක බලා ගන්න පුළුවන්. ඔයාලා new user කෙනෙක් නම් ඔයාලට මෙන්න මෙතන තියෙනවා welcome to crypto කියලා. මෙන්න මේක තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. මෙන්න මේ start course. ඊට පස්සේ මෙතන start course. මෙන්න මේ විදිහට ඔයාලට ගොඩක් බලා ගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඔයා මේක අලුත් user කෙනෙක් නම් ඔයාලට මේකෙන් සාමාන්‍යයෙන් $15ක විතර income එකක් ගන්න පුළුවන් වෙයි මේ airdrop එකෙන්. මම පෙන්නන විස්තර ටික $15ක් කියන්නේ ලොකු ප්‍රමාණයක්. ඒ වගේ income එකක් ගන්න පුළුවන් වෙයි මේක කරන අයට. මෙන්න මෙතන තියෙනවා මේක කරන්න නම් ඔයාලා මෙන්න මේ විදිහට තියෙන. දැන් මෙතන මගේ තියෙන all reward redeem කියලා. මම මේ හැම එකක්ම කරලා තියෙනවා. මම මේකේ හැම එකක්ම අරන් තියෙන්නේ. හැබැයි මෙන්න මේ දැන් ඔයාලට මම ඉස්සලා පෙන්නුවා මෙන්න මෙතනදී මෙන්න මේ coin තුන rune bsw gasmy මෙන්න මේ coin තුන අලුතෙන්ම තමයි මෙයාලා airdrop නැත්නම් මෙන්න මේ learn and earn එකෙන් දෙන්නේ. මේවා අපිට කරන්න බෑ. මොකද අපි පරණ අය. එතකොට මේකට අලුතෙන් register වෙන අයට, ඒ කියන්නේ මෙයාලා දෙන time එකේ register වෙන අයට time එකක් දෙයි. මෙයාලා register වෙන මේ airdrop එක දෙන time එකක් මේ learn and earn quiz එක කරලා ගන්න පුළුවන් time එකක්. ඒ time එකේ කරන අයට තමයි මේක හම්බෙන්නේ.
එතකොට ඔයාලට බලා ගන්න පුළුවන් මෙතන what is throat chain rune කියලා එකක් තියෙනවා. මෙන්න මේක අලුතෙන් වෙන එක BSW එක Jasmine මෙන්න මේ තුන තමයි දෙන්නේ. ඊට අමතරව මෙන්න මෙව්වත් ඔයාලට කරන්න පුළුවන් වෙයි කියලා හිතනවා. එව්වත් මීට කලින් දුන්න යාළුවෝ මේ learn and earn quiz වලින් මේ වගේ answers ඔයාලට මෙන්න මේකෙන් ගිහලා ගන්න පුළුවන්. මම මේ අපේ website එකේ දාලා තියෙන ඒකේ answers මේ හැම එකක්ම දාලා තියෙන්නේ. ඉතින් මේ answers වල answers ගන්න පුළුවන්. මොකක් හරි answers එකක් නැත්නම් ඔයාලට කෙලින්ම මේ website එකකින් ගන්නත් පුළුවන්. website එකක් දෙනවා ඔයාලට ගන්න පුළුවන් ඒ වගේ answers. මෙන්න මේ හැම එකම ඔයාලට කම්ප්ලීට් කරන්න පුළුවන් වෙයි. මෙයාලා කියන්නේ ජූනි 2 දෙන්න පුළුවන් දෙනවා කියලා තමයි කියන්නේ. ඔයාලට අනිවාර්යෙන් මෙන්න මේ තුන අනිත් ටික බැරි වුණත් ඔයාලට අනිවාර්යෙන් මෙන්න මේ තුන පුළුවන්. හැබැයි new binance users ලාට විතරක් Jasmine එකයි BSW එකයි rune කියන වෙන මේ coins තුනේ learn and earn quiz ටික කරන්න පුළුවන්. හරි දැන් කරන්නේ කොහොමද කියලා බලමු. ඒ වගේම වෙන මේ දෙකත් ඔයාලා අනිවාර්යෙන් කරන්න පුළුවන්. මේක BUSD token හම්බ වෙනවා. ඒ වගේම තව එකක් තියෙනවා. ඒකනොත් ඔයාලට තව token වර්ගයක් හම්බ වෙනවා. ඔයාලට කරන්න තියෙන දැන් මෙහෙම ආපුවාම මෙතන තියෙනවා start course කියලා එකක්. මේක ක්ලික් කරන්න තියෙන්නේ. මෙතන තියෙනවා what is throat chain rune කියලා එකක් තියෙනවා. ඔයාලට මේකට ආපුවාම මෙන්න මෙහෙම තමයි දැන් පෙන්නන්නේ. airdrop එක නැත්නම් මේ quiz එක තියෙන දවසට ඔයාලට මෙන්න මේ ක්ලික් කරලා මෙතන ඔයාලට තියෙයි start the quiz කියලා එකක් තියෙයි. ඒක ක්ලික් කරලා ඔයාලට මේකට answers දෙන්න තියෙනවා. answers මේ website එකේ දාලා තියෙයි. නැත්නම් අපේ Telegram group එකේ දාලා තියෙයි. එන්න විදිහට තමයි ඒකට answers දෙන්න තියෙන්නේ. දැන් කියනම් මොකද්ද කියලා මේ answers දෙන්න තියෙන මෙන්න මේ airdrop එක නැත්නම් මේ learn and earn answers දෙන්න තියෙන මේක මොකද්ද කියලා කියන්න. මෙන්න මෙහෙම ඔයාලට බලා ගන්න පුළුවන් binance announcement වලට ගියපුවාම මෙතන තියෙනවා learn and earn receive free crypto by completing course and quiz කියලා 2022 6 වෙනි මාසේ 2 වෙනිදා ඔයාලට වෙන්න මේ airdrop එකේ හම්බෙන්නේ. කියන්නේ කරන්න පුළුවන්. තාමත් බැරි වුණ අයට කරන්න පුළුවන්. 6 වෙනි මාසේ 2 වෙනිදා මතක තියාගන්න ඕනේ. ඒ දවස් තමයි අලුත්ම users ලාට විතරයි මේක හම්බෙන්නේ. මෙන්න මේක මම මේ විදිහට ක්ලික් කරනවා. ක්ලික් කරාට පස්සේ මේ වගේ තැනකට එනවා. දැන් මෙයාලගේ rules ටිකක් තියෙනවා. මේක අපිට ගන්න පුළුවන්. rules ටිකක් ඔයාලට බලා ගන්න පුළුවන්. $9ක ක්‍රිප්ටෝ මෙයාලා දෙනවා කියලා කියනවා. මේ තුනෙන් විතරක් මම ඔයාලට කිව්වේ මේ තුන විතරක් නෙවෙයි. මෙතන තව තියෙනවා ඔයාලට බලා ගන්න පුළුවන්. තව ගොඩක් ඒවා තියෙනවා. ඒවා සමහරක් විට open වෙයි අලුත් users ලාට. මේවත් කරන්න පුළුවන්. ඒකට අතන 9යි තව ගාණක් එකතු වෙයි. එකතු වෙන්න පුළුවන් හැකියාවක් තියෙනවා. දැන් මෙතන 9ක් එකතු වෙනවා. මෙන්න මේ airdrop තුනේ මෙන්න මේ rune එකයි BSW එකයි Jasmine එකයි මෙන්න මේ coins තුනේ තමයි මේ learn and earn quiz එක තියෙන්නේ. ඒතකොට ඔයාලා බලා ගන්න පුළුවන් new users කියලා මෙතන completely black අකුලෙන්ම ලියලා තියෙනවා. එයාලා මේක අපිට දෙන්නේ new users ලාට විතරයි කියලා. ඒතකොට මේක තියෙන්නේ 6:02 AM ඒ කියන්නේ උදේ 7ට UTC වෙලාවෙන්. UTC වෙලාවට පැය 5මාරක් එකතු කරලා තමයි ශ්‍රී ලංකන් ටයිම් එක සිලෙක්ට් වෙන්නේ. එතකොට මෙතන 7ට 5මාරක් එකතු වෙලා තමයි අපේ ලංකාවේ වෙලාවෙන් මේක තියෙන්නේ. හැබැයි මේක කරන්න පුළුවන් වෙන්නේ complete KYC අයට විතරයි. කියන්නේ KYC complete කරලා තියෙන අයට විතරයි මේ learn and earn quiz එක කරන්න පුළුවන් සහ reward ගන්න පුළුවන්. අනිත් විස්තර ටික මෙතන තියෙනවා. අනිවාර්යෙන් 6:02 7යි UTC වෙලාවෙන්. ඒ කියන්නේ පැය 5මාරක් ලංකාවේ වෙලාවට එකතු වෙන්න ඕනි. එන්නේ ටයිම් එකට තමයි මේක තියෙන්නේ. new binance users ලාට විතරයි $9ක ක්‍රිප්ටෝ මෙයාලා දෙනවා කියලා කියනවා. ඔන්න ඔය විදිහට තමයි කරන්න තියෙන්නේ. ඒ ටික තමයි rules ටික. ඒ වගේම තව ප්‍රශ්නයක් තියෙනවා නම් ඔයාලට පහළට ගිහිල්ලා බලා ගන්න පුළුවන්. අනිවාර්යෙන් ඔයාලා KYC කරලා තියෙන්න ඕනේ මේකේ. ඔන්න ඔය විදිහට තියෙනවා. ඊට පස්සේ මේක කරලා ඉවර වුණාම ඔයාලට reward එන්නේ. මෙන්න මේක ක්ලික් කරලා අදාළ තැනට ගිහිල්ලා මේකෙන් ඔයාලගේ reward එක ගන්න පුළුවන්. reward send එකට ගිහිල්ලා එන්නේ විදිහට තමයි මේකේ වැඩ කරන්න තියෙන. reward send එකට ගිහිල්ලා ඔයාලගේ ගාන ඔයාලට complete කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාලට ඒක ඔයාලගේ account එකට claim කරගන්න පුළුවන්. ඔන්න විදිහට තමයි මේක කරන්න තියෙන්නේ. හැම විස්තරයක්ම දාන්නම් අපේ Telegram group එකට join වෙන්න නැති අය join වෙලා නැති අය join වෙන්න. වෙන මේක තමයි airdrop එක නැත්නම් මෙන්න මේක තමයි learn and earn quiz එක. ඔයාලට මේක click කරලා ගිහිල්ලා ජූනි 2 වෙනිදා මේක කරන්න පුළුවන්. UTC වෙලාවෙන් 7ට තියෙන්නේ. එහෙනම් පුළුවන් අය කරගන්න. අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. හැමෝටම සුබ දවසක්. ආයුබෝවන්.